සියලු දෙනාම අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන විදිහේ මාතෘකාවක්. ඉතින් ඒ තමයි ඔයාගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ගොඩක් ෆුල් නම් ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ RAM එකත් අඩුයි නම් මේ ඔක්කොම හේතුන් නිසා ඔයාගේ ෆෝන් එකේ ඉන්ස්ටක් වෙනවා නම් අන්න ඒ වගේ කට්ටියට ගොඩක් වැදගත් වෙන විදිහේ වීඩියෝක් තමයි මේ වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම මතක් කරනවා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරොත් තමයි මගේ videos වල notification ඔයා ගාටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලගේ ෆෝන් එක ඉන්ස්ටක් වෙන්නත් ඒ වගේම ඔයාලගේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක ෆුල් වෙන්නත් ලොකුම හේතුවක් තමයි අපි පාවිච්චි කරන social media. ඉතින් මේ ප්‍රශ්නෙට මුහුණ දෙන කෙනෙක් නම් ඔයා දැනටමත් මේ version වල Lite version එක පාවිච්චි කරනවා ඇති. ඉතින් Lite version උනත් ඉතින් ඒ ඔක්කොගේම Lite version download කරත් ඒ MB 100කට 200කට කිප් වෙන්න දැන් Lite version updates අවිල්ලා තියෙනවා. ඉතින් ඔයා හිතන්නේ මේ ඔක්කොම application වලට අන්න application එකකින් යන්න තිබුණා කොච්චර හොඳද කියලා. ඉතින් අද කතා කරන්නේ අන්න එහෙම application එකක් ගැන. ඉතින් අපිට මේ application එක Play Store එකේ download කරන්න තියෙනවා. අපි යන්න ඕනේ ඉස්සරහම Play Store එකට. අපි Play Store එකේ Hermit කියලා search කරන්න ඕනේ. ඉතින් මේ application එක ඔයාලට download කරන්න ලේසියෙන් මම මේ application එකේ link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලත් මේ application එක download කරන්න. ඉතින් ඔයාලට application එක download කරද්දී බලන්න පුළුවන් වෙයි මේ application එක MB 3.7ක් වගේ තමයි වෙන්නේ. ඉතින් අපි application එක දැන් මෙතනින් on කරගමු. application එක on කරගත්තාම අපිට මෙහෙම next කරන්න දෙනවා. අපි මේ හැම එකක්ම next කරගෙන යන්න ඕනේ. අන්තිමටම හරි ලකුණ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මැදින් ඔයාලට බලන්න පුළුවන් create කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අපි එතනට යන්න ඕනේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේකට ගියාම අපිට application සෑහෙන ප්‍රමාණයක් බලන්න තියෙනවා. ඉතින් ඔයාලට කියන්න ඕනේ WhatsApp, Viber, imo වගේ application නම් මේකේ නැහැ. දැන් ඔයාලට තියෙන්නේ මේ application ඔක්කොම ඔයා කැමති application ටික select කරගෙන යන්න. ඉතින් පල්ලෙහාට යනකම් ඔයා බලන්න ඔයාලට ගොඩක් වැදගත් වෙන application මේකේ තියෙන්න පුළුවන්. ඉතින් ඔයා දැන් බලන්න මේ application අපි Play Store එකේ වෙනම download කරොත් සෑහෙන MB ප්‍රමාණයක් වෙනවා. ඉතින් මේ විදිහට application select කරගත්තට පස්සේ ඔයාගේ home screen එකේ මේ හැම application එකම shortcut එකක් තියෙනවා. ඔයාලට එතනින් ගිහලා මේ application වලට log වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඒ shortcut විදියට හැදිච්ච ඒ application ටික ඔයාලට පුළුවන් මේකෙන් ගිහිල්ලා දැන් log වෙන්න. ඉතින් ඔයාගේ ෆෝන් එකේ storage full නම් ඒ වගේම ඔයාගේ ෆෝන් එකේ instruct වෙනවා නම් ඉතින් ඔයාටත් පුළුවන් මේ application එක download කරගෙන කොහොමද කියලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට comment කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මම ඔයාගෙන් ඉල්ලීමක් කරනවා. අනිවාර්යයෙන්ම මගේ channel එකට තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා මගේ videos වල notification ඔයා ගාවටම ගෙන්න ගන්න. ඉතින් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම අදට සමුගන්නවා. මම Krishan. ඔයාලට සුබම සුබ දවසක්.